ගාලේ ඉසුරු මල්ලිගේ gaming and video editing PC build එක. I'll be cruising in my lane fast, call it high speed. I've been working hard, yeah, I've been working nightly. If you think you'll win, ha, not fucking likely. I be taking shots, yeah, cold-blooded, icy. Watching numbers grow is what I call sightseeing. In the front row, run it up when they hype me. The following grows, they know how to ignite me. Call me CEO, I've been running shit right, see. And I ain't playing games, I create my own lane, making pleasure out of pain, turning losses into gains. I'm the boss, I'm making change. I've been rocking this exchange, popping off and risking things. Gonna make a fucking name. Right guys, අදත් welcome කියලා පිළිගන්න ඕගොල්ලන්ගේ කඩවත MSK කම්පියුටර් ආයතනයට. ඉතින් අද අපි 2022 මේ පෙබරවාරි මාසේ සාමාන්‍යයෙන් මගේ channel එකේ ඕගොල්ලන්ට මේ complete build එකක් දාන මේ අවුරුද්දටම පළවෙනි වතාව. ඉතින් මේක complete build එකක් කියන්නේ ඇයි කියන එක ඕගොල්ලන්ට පේනවා ඇති. ඒ කියන්නේ මේකේ සියලුම accessories නැත්නම් අපි ගත්තොත් එහෙම multimedia computer එකක තියෙන්න ඕන සියලුම accessories අනිවාර්යයෙන් මේකේ ඕගොල්ලන්ට පේන්න තියෙනවා මෙතනම. ඉතින් මේක හදන අපේ කස්ටමර් සාමාන්‍යයෙන් මේක යූස් කරන්නේ වීඩියෝ එඩිටින් සහ විශේෂයෙන්ම ගේමින් ඒම් කරගෙන තමයි එයා මේක බිල්ඩ් කරන්නේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඇති මම මේකේ PC parts ටික ඔක්කොම ප්‍රෙස් කමෙන්ට් එකේ පින් කරාම එයාව බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඔයගොල්ලෝ විශේෂයෙන් දන්න චරිතයක් YouTube එකේ අපේ channel එකේ විශේෂයෙන්ම. ඉතින් මේ PC build එකේ 90%ම සාමාන්‍යයෙන් යන්නේ සියලුම components Asus. ඉතින් සමහර දේවල් අපිට Asus වලින් හොයාගන්න බැරි වුණා මේ කාලේ විශේෂයෙන්ම ස්ටොක් වල හිඟයක් තියෙන නිසා අපිට සමහර බ්‍රෑන්ඩ් පොඩ්ඩක් මික්ස් කරලා දාන්න වුණා. නමුත් 90%ක් වගේම මේ PC build එක Asus බ්‍රෑන්ඩ් එකෙන් තමයි build වෙන්නේ. ඉතින් මේක ගේමින් වලට වගේම එඩිටින් වලටම එම් කරලා තියෙන නිසා සාමාන්‍යයෙන් ලොකු ප්‍රොසෙස් එකක් අපිට මේකට යූස් කරන්න උනා. සාමාන්‍යයෙන් කෝස් 8ක් වගේ තියෙන ප්‍රොසෙසර් එකක් අපිට යූස් කරන්න උනා. එතකොට අපිට මාකට් එකේ තියෙන ඔප්ෂන් වලින් අපිට හොඳටම match වෙච්ච ඔප්ෂන් එක තමයි උනේ Intel processor එකක්. මොකද අපේ කස්ටමර් සාමාන්‍යයෙන් Intel processor වලටම ටිකක් කැමති කෙනෙක්. ඒ නිසා අපිට i7 11700F processor එක යූස් කරන්න වුණා මේ build එකට. ඉතින් මෙතනදී කියන්න දෙන වැදගත් දේ තමයි සාමාන්‍යයෙන් මේක course 8ක් සහ threads 16ක් එන ඒ වගේම Intel ලගේ 11 gen එක. දැන් ඔයගොල්ලෝ දන්නවා 12 gen එක සාමාන්‍යයෙන් ගොඩක් Windows 11 එක තමයි compatible වෙන්නේ. නමුත් ගොඩක් අය තාම Windows 10 එක use කරන නිසා ඒ ගැන හිතලත් 10 gen එක සහ 11 gen එක තාම use කරනවා. ඉතින් මෙතනදී course 8ක processor එකක් වශයෙන් මේක ගොඩක් හොඳ powerful processor එකක්. විශේෂයෙන්ම After Effects සහ Adobe Premiere වගේ software ඔයා use කරනවා නම් ගොඩක් හොඳ performance එකක් ගන්න පුළුවන්. ඒ වගේම ඉතාමත් low rendering time එකකදී උපරිම quality එකෙන් යුතු video render කරගන්නත් ගේමින් වලදී සාමාන්‍යයෙන් ලොකු performance එකක් දෙන්නත් ඒ වගේම high ultra settings එකදී game play කරන්නත් මේ process එක වර්තමානයේදී හොඳටම ප්‍රමාණවත්. ඒ වගේම ඉදිරි අවුරුදු 2-3ක් ඇතුළත වුණත් ඔයාලට කිසිම ප්‍රශ්න නැතුව හොඳ experience එකක් ගන්න පුළුවන්. ඉතින් මේ වගේ powerful process එකක් ඔයා use කරනකොට අනිවාර්යයෙන්ම හොඳ liquid cool එකකට යන්න ඕනේ. ඉතින් Asus brand එකේම liquid cool එකක් තමයි එයා තෝරගන්නේ. Asus 240mm එතන ROG Strix liquid cool එක. ඉතින් මෙතනදී සාමාන්‍යයෙන් low budget එකක් එක්ක PC එකක් හදන කෙනෙක් නම් සාමාන්‍යයෙන් normal brand එකක් වගේ තමයි මේකට use කරන්න. අපි ගත්තොත් thermal take එහෙම නැත්නම් golden field නැත්නම් Darkflash එහෙම නැත්නම් MSI වගේ සාමාන්‍යයෙන් Asus සහ Msi SSD සාමාන්‍යයෙන් ටිකක් budget එකක් ලොකු බජට් එකක් තියෙන කෙනෙක් තමයි සාමාන්‍යයෙන් මේ වගේ කූල් එකකට යන්නේ. ඉතින් Asus ලගේ ROG Strix කියන බ්‍රෑන්ඩ් එක නැත්තම් ගොඩක් අය ඉතාමත් ආස කරන්නේ මේකේ තියෙන quality එකට වගේම මේ lightning effects නිසා තමයි ගොඩක් අය සාමාන්‍යයෙන් මේ components යොදන්නේ. ඉතින් ඒ හා සමානව හොඳ cooling එකක් අපිට මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් මෙයා යොදන කේසින් එකත් එක්කත් මොකක්ද පේනවා ඇති මෙතන තියෙන අපේ අද ඩෙස්ක් එක ගොඩක් ෆුල් වෙලා තියෙනවා මේ කේසින් එකෙන්ම විශේෂයෙන්ම. ඉතින් ඒකත් එක්කත් හොඳට මැච් කරන්න පුළුවන් අපිට මේ ලික්විඩ් කූල් එක. ඉතින් මෙතනදී 360 එකක් අපි පොඩ්ඩක් යොදාගත්තේ නැහැ. හේතුව තමයි එකක් තමයි අපිට බජට් එක පොඩ්ඩක් මේකදී සසඳන්න වුණා සාපේක්ෂව ගත්තාම. නැත්තම් 360mm එකක් වුණත් ඔයාලට මේ කේසින් එකත් එක්ක යොදා ගන්න පුළුවන්. අනිත් එක තමයි මේක අන්ලොක් ප්‍රොසෙසර් එක නොවන නිසා අපිට හිතුණා සාමාන්‍ය බජට් එකත් එක්ක හිතලා මෙයාට මේ වගේ ප්‍රොසෙසර් එකක් එක්ක මේ කූල් එක මැච් කරන එක හොඳයි කියලා. ඉතින් motherboard එක විදියට සාමාන්‍යයෙන් PCIe Gen 4 support කරන motherboard එකක් මෙතනදී අපි use කරා. ඒකට ප්‍රධානම හේතුව තමයි සාමාන්‍යයෙන් ඉස්සරහදී
NVMe එකක් හෝ තව ලොකු graphic card එකකට යනවා නම් ඒවට ඔයාලට හොඳ speed එක use කරන්න පුළුවන් motherboard එකක් අනිවාර්යයෙන්ම වැදගත්. ඒ වගේම තමයි ඉස්සරහට නිකුත් වෙන ගොඩක් graphic cards. දැන් අපි ගත්තොත් RX 6500 වගේ graphic card එකක් උනත් PCI Gen 4 motherboard එකක් එක්ක විතරයි සාමාන්‍යයෙන් හොඳට perform කරන්නේ. හොඳට ඔයාලට frames ගන්න පුළුවන්. ඉතින් ඉස්සරහට එන graphic card ගොඩක් වෙලාවට PCI Gen 4 එක support කිරීමේ ප්‍රවණතාවය වැඩි. ඉතින් ඒ වගේම NVMe Gen 4 එකක් වගේ use කරනවා නම් ඒවයිත් හොඳම ස්පීඩ් එක ගන්න පුළුවන් මේ වගේ motherboard එකක ගියාම. ඉතින් ඒ නිසා අපි යොදා ගන්නවා Asus TUF brand එකේ B560 motherboard එක. ඒ වගේම මේකේ Wi-Fi අන්තර්ගත වෙනවා. සාමාන්‍යයෙන් අනෙක් motherboard වලට සාපේක්ෂව මේකේ හොඳ Wi-Fi quality එකක් වගේ මට ගන්න පුළුවන්. ඉතින් තවත් එතනින් ගියාම RAM port 4ක් තියෙන නිසා dual channel වාසියත් මෙතනදී තියෙනවා. ඉතින් මේක සාමාන්‍යයෙන් හොඳ choice එකක් ටිකක් pro gamer කෙනෙක්ට. ටිකක් අපි ගත්තොත් උපරිම ස්ට්‍රෙස් එකක් දෙන්න පුළුවන් හොඳ motherboard එකක්. දැන් ලොකු workload එකක් දරා ගන්න පුළුවන් motherboard එකක් විදිහට TUF B560 motherboard එක හඳුන්වන්න පුළුවන්. ඉතින් 11 gen එකටම ආපු motherboard එකක් විදිහට අපි ගත්තොත් 1200 socket එකේ එන මේ motherboard එක සාමාන්‍ය ටිකක් අපි ගත්තොත් එහෙම video editing වලටත් වඩා ගේමින් වලටම තමයි ගොඩක් aim කරලා මේ motherboard එක හදාන්නේ. ඉතින් මීට අමතරව තව low option එකකට B460 motherboard එක දාන්න පුළුවන්. නමුත් දැන් ඒවා stock නැති නිසා ගොඩක් අය 560 chipset එකත් එක්කම යනවා. ඉතින් මේකත් හොඳ option එකක් මේ වගේ high budget නැත්නම් අපි ගත්තොත් එහෙම ටිකක් high end PC එකක් build කරන කෙනෙක්ට. ඉතින් මේ build එකේ අපි RAM විදියට තෝරගත්තා. සාමාන්‍යයෙන් අපේ customer ගොඩක් RGB effect වලට වගේම PC එකේ look එකට ගොඩක් ආස කෙනෙක් නිසා දැන් Asus වලටම specialized RAM සාමාන්‍යයෙන් අපිට market එකේ දකින්න නැහැ. නමුත් T-Force Extreme RAM kit සාමාන්‍යයෙන් Aura Sync software එකට හොඳට compatible වෙච්ච RAM වර්ගයක්. ඒ නිසා අපි Corsair brand එක යන්නේ නැතුව මෙතනදී අපි තෝරගත්තා T-Force Extreme 32GB නැත්නම් 16GB RAM දෙකක් එන 32GB RAM kit එකක් තෝරගත්තා. එතකොට මෙතනදී 3600 MHz factory same test කරපු 16GB RAM දෙකක් තමයි අපිට මෙතනදී බලා ගන්න පුළුවන්. එතන total 32GB. ඉතින් හොඳටම ප්‍රමාණවත්. සාමාන්‍යයෙන් ඉස්සරහට live streaming වලට පවා සාමාන්‍යයෙන් ඉන්න කෙනෙක් නම් එයාට වුණත් හොඳටම ප්‍රමාණවත් සාමාන්‍යයෙන් 32GB RAM. අපි ගත්තොත් video editing පැත්තේදී After Effects සහ Adobe Premiere නැත්නම් තවන්ට තවත් designing පැත්ත කරනවා නම් Blender වගේ software වලටත් ඉහළම requirement එකක් විදිහට අපිට 32GB RAM හඳුන්වන්න පුළුවන්. ඒ වගේම gaming වලට නම් 200 ප්‍රමාණවත්. මොකද සාමාන්‍යයෙන් normal gaming වලදී 16GB RAM වලින් එහා 32GB RAM දක්වාම effect වෙන්න තාම games ඇවිල්ලා නැහැ. නමුත් හොඳ ඉස්සරහට VGA එකක් upgrade කරලා 2K 4K වගේ gaming experience එකක් ගන්න ඉන්නවනම් සාමාන්‍යයෙන් මේ වගේ RAM එකක් ඔයාගේ budget එක දිනනවා නම් use කරන එක පාඩුවක් නැහැ කියලා අනිවාර්යයෙන්ම කියන්න ඕනේ. ඉතින් මෙතනදී අපි VGA card එකට පොඩ්ඩක් එනකොට සාමාන්‍යයෙන් RTX 3060 කියන්නේ RTX 3000 series එකේ ආපු low budget වගේම හොඳ performance එකක් ගන්න පුළුවන් card එකක් තමයි වියදම් කරන ගණන අනුව. ඒතකොට කෙනෙක්ට හිතෙයි සාමාන්‍යයෙන් මේට වඩා ලොකුයි නේද මේ VGA එක තරන්නේ ලොකු පෙනුමකට නේද සාමාන්‍යයෙන් මේ box එකක් වුණත් එන්නේ. දැන් ඇයි මේක සාමාන්‍යයෙන් මේ වගේ පොඩි කෙනෙක් දැන් හිතන ඇති මේ වගේ ටිකක් පොඩි විදියට VGA එකක් ඉන්නේ කියන එක. ඉතින් Asus ලගේම එක brand එකක් තමයි මේ mini brand එක. ඇත්තටම මේක සිංගල් ෆෑන් එනවා සාමාන්‍යයෙන් 1650 අපි ගත්තොත් 1660 පවා එන කාඩ් අපි දැකලා තියෙනවා. ඉතින් ඩුවල් ෆෑන් එක සාමාන්‍යයෙන් ලෝ බජට් විදියට නමුත් හයි පර්ෆෝමන්ස් ඒ වගේම හයි ක්වොලිටි එකක් එක්ක හොඳ කූලින් එකක් වගේම දෙන VGA එකක් විදියට මේ Asus ලගේ මිනි බ්‍රෑන්ඩ් එක හඳුනන්න පුළුවන්. ඉතින් මෙතනදී RTX 3060 Ti කාඩ් එක කියලා කියන්නේ 3000 අපි ගත්තොත් ස්ටාර්ට් කරපු සීරීස් එකේ බේසික් මාපු VGA දෙක තමයි 3060 12GB සහ 3060 Ti 8GB VGA වර්ග දෙක. ඉතින් මෙතනදී 3060 Ti එක කියලා කියන්නේ එතනින් හොඳම VGA එක. සාමාන්‍යයෙන් NVIDIA ලගේ Ti කියලා කියන්නේ Titanium කියන බ්‍රෑන්ඩ් එක. නැත්නම් Titan නෙමෙයි, Titan කාඩ් ලංකාවේ හොයාගන්න නැහැ. ඉතින් TI කියන්නේ ගේමින් වලට වගේම අනිත් සාමාන්‍ය VGA එකක් අවශ්‍ය වෙන එඩිටින් කටයුතු වලදී හොඳටම පර්ෆෝමන්ස් කරන කාඩ් එක තමයි නැත්නම් end series එකේ කාඩ් එක තමයි TI කියන්නේ. ඉතින් මෙතනදී අපිට CUDA cores 5000කට ආසන්න ප්‍රමාණයක් ඒ වගේම අපි තව ගත්තොත් එහෙම graphic designers සඳහාම විශේෂ වූ software support කිරීමක් මෙතනදී අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයා game play record කරනවා නම් NVIDIA GeForce experience software එකක් මෙතනදී හොඳට use කරන්න පුළුවන් කිසිම lag වීමක් නැතුව. මොකද මෙතන මේක high end card එකක් නිසා.
ඉතින් මේ වගේ කාඩ් එකක් සාමාන්‍යයෙන් යූස් කරන්න අවශ්‍ය කෙනෙක් තමයි ලයිව් ස්ට්‍රීමර් කෙනෙක්, ඒ වගේම පර්සනල් ගේමර් කෙනෙක් වෙන්න පුළුවන්. නැත්නම් වීඩියෝ එඩිටර් කෙනෙක්, නැත්නම් ෆැෂන් ඩිසයිනර් කෙනෙක්. මේ කියන ඕනම කෙනෙක්ට සාමාන්‍යයෙන් ප්‍රොෆෙෂනලි සහ පර්සනලි යූස් කරන්න පුළුවන් හොඳම කාඩ් එකක් විදිහට අපිට RTX 3060 Ti කාඩ් එක හඳුන්වන්න පුළුවන්. ඉතින් ගේමින් වලදී 1080p රිසොලූෂන් එකේදී ඔයාලට සාමාන්‍යයෙන් ඕනම ගේම් එකක් දැනට ආපු ඕනම ගේම් එකක් පර්සනලි අල්ට්‍රා සෙටින්ග්ස් යටතේ ප්ලේ කරන්න මේ කාඩ් එකේ හැකියාව තියෙනවා. ඉතින් මේකත් සාමාන්‍යයෙන් ඉසුරු මල්ලිගේ රික්වයර්මන්ට්ස් එක්ක හොඳට මැච් වෙන හින්දා Asus බ්‍රෑන්ඩ් එකේ මම මේ කාඩ් එක යූස් කරා. ඉතින් ඊළඟට අපි කතා කරනකොට මේ VGA කාඩ් එක පවර් අප් කරන්න අපි Corsair බ්‍රෑන්ඩ් එකේ 750 watt power supply එකක් තමයි මෙතනදී යූස් කරන්නේ. ඉතින් RM ලිටර් එකත් එක්කම RM750 gold 80+ gold power supply එකක් තමයි මෙතන යූස් කරන්නේ. වැඩි වශයෙන් කියන්න තියෙන්නේ මේක full module power supply එකක්. ඉතින් full module supply කියන්නේ මොකක්ද කියන්නේ මම ඔයාලට කලිනුත් පැහැදිලි කළා මගේ වීඩියෝස් වල. ඉතින් මෙතනදී කේබල් මැනේජ්මන්ට් කරනකොට සාමාන්‍යයෙන් normal casing එක නම් ඔයාලට ගොඩක් ඉඩ මැනේජ්මන්ට් කරගෙන ඒ කටයුත්ත කරන්න පුළුවන්. නමුත් මේ වගේ casing එකකට නම් මේක කොහොමවත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. නමුත් full module එකක් යූස් කරන එක ගොඩක් හොඳයි. ඒකට හේතුව තමයි ඔයාගේ PC එකේ අර කේබල් සැනින් තැන අනවශ්‍ය විදිහට ඇටච් වෙන එක වළක්ව ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම 80+ certified කියන නිසා හොඳට මේ වගේ කාඩ් එක, මේ වගේ ලොකු VGA කාඩ් එකක් එක්ක මේක ඉතාමත් power friendly විදිහට වැඩ කරනවා. ඉතින් මේකත් හොඳ choice එකක්. ඉතින් Corsair brand එකෙන් අපි මේක දැම්මා. ඉතින් කෙනෙක්ට අහන්න බලන් Asus මම යෙදුවේ නැත්තේ ඇයි කියන. ඉතින් Asus වල පොඩ්ඩක් supply මීට වඩා දැන් මේකට ගිය බජට් එකට වඩා රුපියල් 10000ක් 15000ක් වගේ ගාණකින් සාමාන්‍යයෙන් වැඩි වෙනවා. ඒ නිසා අපි බජට් එක සහ පර්ෆෝමන්ස් එක ගැන දෙකම හිතලා Corsair බ්‍රෑන්ඩ් එකට මෙතනදී යොමු වෙනවා. ඉතින් මේ බිල්ඩ් එකේ ස්ටෝරේජ් ගැන කතා කරනකොට ඔයාලට පේනවාදී මේන් ස්ටෝරේජ් විදිහට අපි යොදා ගන්නවා Seagate Barracuda 4TB hard disk එකක්. ඉතින් මේකෙදි සාමාන්‍යයෙන් SATA hard disk එකක් යූස් කිරීමේ ප්‍රධාන පරමාර්ථය තමයි games, එහෙම නැත්නම් software, එහෙම නැත්නම් තමන්ගේ entertainment, photos වගේ දේවල් ස්ටෝරේජ් කර ගැනීම. ඉතින් movies වගේ දේවල් සාමාන්‍යයෙන් software disk එක සහ Windows disk එක විදිහට අපි normal SATA hard disk යූස් කරන්නේ නැතුව SATA SSD NVMe එකක් යූස් කරනවා. ඒකත් Samsung brand එකෙන් තමයි යූස් කරන්නේ. ඉතින් ඔයා දන්නවා මාකට් එකේ තියෙන brand වලින් fastම NVMe එක තමයි Samsung brand එක. ඉතින් Samsung brand එකේ 500GB NVMe එකක් යූස් කරනවා main device එකේදී. ඉතින් මෙතනදී ඔයාලා ඉතාම අඩු කාලයකින් Windows load කරගන්න, ඒ වගේම software වල time එක ඉතාමත් අඩු ආකාරයකින් load කරගන්න. අපි ගත්තොත් games වලට වඩා අද වර්තමානයේ ඉන්න games පවා සාමාන්‍යයෙන් ultra setting වලින් play කරන්න මේක installation hard disk විදියට NVMe එකක් හෝ SSD එකක් අවම වශයෙන් අද රික්වයර්මන්ට් විදිහට සලකනවා. ඉතින් ඉස්සරහදී ඒක අනිවාර්යෙන්ම වැඩි වෙයි. නමුත් මම දැකපු සමහර ගේම්ස් දැන් අපි ගත්තොත් ප්‍රසිද්ධ ඔන්ලයින් ගේම් එකක් කරන සුපර් පීපල් ගේම් එකේ පවා අල්ට්‍රා සෙටින්ග්ස් වාට ඇටච් කරන්න නම් NVMe එකක් අනිවාර්යෙන්ම රික්වයර්මන්ට් කරනවා. ඒ කියන්නේ ඉන්ස්ටෝලේෂන් හાર્ඩ් එකේ NVMe එකක් වෙන්න ඕනේ. එහෙම නැත්නම් අල්ට්‍රා සෙටින්ග්ස් දාන්න දෙන්නේ නැහැ. ඉතින් ඉස්සරහට දියුණු වෙන තාක්ෂණයත් එක්ක ඒක වැඩි වෙන්න පුළුවන්. ඉතින් ඒකට හේතුවක් තියෙනවා. දැන් ඇත්තටම කිව්වොත් සමහර අයගේ ගේම් ලැග් වෙන්න ප්‍රධාන හේතුවක් තමයි Taman යූස් කරන hard disk එක. එහෙම නැත්නම් bad sectors, errors වගේ දේවල් නිසා ගේම් එක ලැග් වෙනවා. මම කියන්නේ මේ ගේම කෙනෙක්ට වශයෙන් ඒ වගේ software වුණත් එහෙමයි. නමුත් ගොඩක් අය හිතන්නේ Tamanගේ performance ප්‍රශ්නයක්, VG එක මදි, RAM එක මදි, එහෙම ප්‍රශ්න නිසා මේ දේ වෙනවා කියලා. නමුත් storage එකේ තියෙන data transfer speed එකේ තියෙන යම් lag වීම මත ඔය දේ වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා තමයි මේ software developers ළම තමන් නිපදවන softwares වල අනාගතයේදී NVMe එකක් වගේ නැත්නම් SSD එකක් වගේ රික්වයර් කරලා ඉවන්නේ. මොකද එතනදී එයාලට ඇති වෙන ප්‍රශ්න විසඳගන්න. මොකද සමහර අය කියනවා මේක හරියට කස්ටමයිස් කරලා නැහැ. නැත්නම් මේක ඔප්ටිමයිස් නැහැ කියලා කියනවා. නමුත් කියන්නේ තමන්ගේ රික්වයර්මන්ට් සම්පූර්ණයෙන්ම තියෙනවා. RAM එක ඕකේ, VG එක ඕකේ, ගේම් එකක් වුණත් ඔප්ටිමයිස් නැහැ කියලා කියන්නේ පොඩි ලැග් වීම වෙනවා. ඒකට හේතුව ස්ටෝරේජ් ඩිස්ක් එකේ ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා ස්ටෝරේජ් ගැනත් තමන්ගේ අවධානය අනිත් දේවල් වලට සාපේක්ෂව වැඩිපුර යොමු කරන්න ඔයා බිල්ඩ් එකක් කරනකොට හොඳට මතක තියාගන්න. ඉතින් ඊළඟට අපි මේකේ තවදුරටත් කතා කරොත් එහෙම මේ බිල්ඩ් එකේ තව කම්ප්ලීට් දේවල් ගොඩාක් අපිට දකින්න ලැබෙනවා. ඉතින් මේ සියල්ලටම සාපේක්ෂව ගත් කාලේ මම යනවා මේකේ ඔයාලට වැදගත්ම අංගයක් ගැන ඊළඟ කතා කරන්න. ඒ තමයි මේ කේසින් එක. ඉතින් ඔයාලට පේනවා ඉතින් සාමාන්‍යයෙන් මාකට් එකේ ලංකාවේ දැනට ගන්න පුළුවන් කේසින් අතර king of king විදිහට තමයි හඳුන්වන්නේ ROG Strix නැත්නම් Helios කේසින් එක. ඉතින් මේක
සයිඩ් ටෙම්පර්ඩ් ග්ලාස් දෙකකින් ඒ වගේම ෆ්‍රන්ට් ටෙම්පර්ඩ් ග්ලාස් එකකින් ඒ වගේම RGB ඉෆෙක්ට් තියෙන ඉතාමත් ලස්සනම කේසින් එකක් කියොත් නිවැරදි හොඳ ඉඩ කඩක් තියෙනවා සාමාන්‍යයෙන් කේසින් එක අපි ගත්තොත් එහෙම දැන් ගොඩ දෙනෙක් කරන්නේ සාමාන්‍යයෙන් හොඳට තමන්ගේ PC එකේ කම්පොනන්ට්ස් මැච් කරලා normal කේසින් එකක් ගන්නවා එතකොට අර කේසින් එක ඇතුලේ ඉඩ කඩ ඇහිරෙනවා එහෙම වුණාම ටෙම්ප් එක මැනේජ් කරගන්න යාට හැකියාවක් නැහැ එහෙම වුණාම ඔයාගේ ලික්විඩ් කූල් එක නැත්තම් CPU කූල් එක පවා හිතා ගන්න බැරි විදියට වැඩි වෙනවා කොච්චර හොඳ එකක් වුණත්. ඒකට හේතුව තමයි අර කූලින් එක කියන දේ කේසින් එක ඇතුළට එන්නේ නැහැ. නමුත් මේ වගේ කේසින් එකක් යූස් කරනකොට අපි මේක වෙනම අන්බොක්ස් කරන වීඩියෝයක් මේකත් එක්කම අපි වෙනම ඔයාලට පෙන්නන්නම්. ඉතින් මේ වගේ කේසින් එකක් ලොකු බජට් එකක් තියෙන කෙනෙක්ට තමයි යූස් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේකේ ස්ටෝරේජ් ඩිවයිසස් වැඩි හරියක් යූස් කරන්න පුළුවන්. SSD එකක් ඒවා SATA disk ඒවා. ඒ හින්දා මම ඔයාලට කිව්වේ මේක අන්බොක්ස් කරන වීඩියෝ වලට අපි පැහැදිලිවම පෙන්නන්නම් මේ දේවල් මේ දේවල්. ඉතින් ඒ වගේම සාමාන්‍යයෙන් RGB වලට කැමති කෙනෙක් නම් ඔයා වැඩි හරියක්ම මේ වගේ කේසින් එකකට යන්න. ඒ වගේම අමතක කරන්න එපා කූලින් එක උපරිමයෙන්ම දෙන කේසින් එකක් මේක. ඉතින් ඔයාලට 360mm ෆෑන් එකක් වුණත් කිසිම ලික්විඩ් කූල් එකක් වුණත් කිසිම ප්‍රශ්න නැතුව මේකේ ෆිට කරගන්න පුළුවන්. ඒ වගේම ඉඩකඩ කිසිම ඇහිරීමකට ලක් වෙන්නේ නැහැ. හොඳ එයා ෆ්ලෝ එකක් තියෙන ඊටමත් අලංකාර ඒ වගේම ටෙම්ප් එක මැනේජ් කරන්න පුළුවන් කේසින් එකක් විදිහට මේ ROG Strix Helios කේසින් එක හඳුන්වන්න පුළුවන්. ඉතින් මම කලිනුත් කිව්වා මේ PC build එක complete build එකක්. ඉතින් ඒකේ complete ගතිය වැඩි කරන්න තමයි එයා Asusම brand එකේ monitor එකක් ඔයාලට නම් ඔයාලට කලිනුත් කියලා තියෙන්නේ 90ක් විතර Asus components තමයි මේ PC එකට use කරන්නේ. සමහර දේවල් විතරක් අපිට වෙනස් කරන්න උනා stock out ප්‍රශ්න තියෙන හින්දා. ඉතින් එයාගේ monitor එක විදිහට එයා තෝරගන්නවා Asus TUF Gaming VG279 කියන මේ ගේමින් මොනිටර් එක. ඉතින් මෙතනදී වැදගත්ම දේ තමයි මේක IPS මොනිටර් එකක් 280Hz මොනිටර් එකක්. ඉතින් කෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් තමයි සාමාන්‍යයෙන් අපි යූස් කරන මේ VG එකෙන් මේ ෆ්‍රේම්ස් ගාන ගන්න පුළුවන්. ඉතින් මෙයා ඉස්සරහදී තව VG එකකට අප්ග්‍රේඩ් එකක් තව අවුරුදු 2-3කදී කරන්න බලාපොරොත්තු වෙනවා. නමුත් 1080p රිසොලූෂන් එක යටතේ මේ මොනිටර් එකෙන් උපරිම ගේමින් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. මොකද අඟල් 27ක මොනිටර් එකක්. ඉතින් ඔයා දන්නවා TUF brand එක කියලා කියන්නේ Asus ලගේන ROG series එකට අමතරව ඉතාමත් quality brand එකක්. ඉතින් මෙතනදී මේ වගේ IPS frameless monitor එකක් ගන්නවා කියන්නේ සාමාන්‍යයෙන් 280Hz වගේ තියෙන ඔයාට උපරිම ගේමින් අත්දැකීමක් ගන්න පුළුවන්. ඊටත් අමතරව සාමාන්‍යයෙන් software use කරනකොට premium වගේ software එකක් use කරන උනත් ඒ color machine වලදී ගොඩක් ලොකු effect එකක් මේ monitor එකකින් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් ඒකත් වෙනම අපි ඔයාලට අන්බොක්ස් කරන විදිය මේ වීඩියෝ එකෙන් පෙන්නන්නම්. ඉතින් ඊළඟට මල්ටිමීඩියා පැත්තට තවත් අපි යනවනම් මෙතනදී මේ බිල්ඩ් එකට headset ඒ වගේම වෙනම speaker subwoofer system එකක් ඒ වගේම keyboard mouse මේ හැමදේම attach වෙනවා. ඉතින් මම ඔයාලට පිළිවෙලින් මේ හැමදේම පෙන්නන්නම්. ඉතින් මෙතනදී අපිට Fantech brand එකට යන්න උනා. මොකද Asus TUF model එකේ තිබිච්ච mouse එකක් අපිට ගන්න හම්බුනේ නැහැ. ඒකට හේතුව stock වල තිබිච්ච ප්‍රශ්නේ. ඉතින් මේ Hive brand එක Fantech ලගේ Hive series එකේ එන මේ mouse එක සාමාන්‍යයෙන් මාකට් එකේ තියෙන අනෙක් mouse වලට සාපේක්ෂව ටිකක් ලොකු බජට් එකක් එනවා. සාමාන්‍ය රුපියල් 8000කට වගේ බජට් එකක් එනවා සාමාන්‍යයෙන් මේ වගේ mouse එකක්. ඉතින් මෙතනදී සාමාන්‍යයෙන් මේ mouse එකේ අමතර කීස් රාශියකුත් තියෙන හින්දා ගේමින් වලදී සාමාන්‍යයෙන් ඔන්ලයින් ගේම් අපි ගත්තොත් Warzone, PUBG PC, PUBG Mobile ඔය වගේ ගේමින් වලදී සාමාන්‍යයෙන් mouse එක ඒ වගේ අමතරව සයිඩ් කීස් තියෙන එක ලොකු ප්‍රයෝජනයක් ගේමින් වලදී. ඉතින් මේ mouse එක එයා තෝරගත්තා. ඉතින් ඊටත් අමතරව Asus brand එකේම ඔයාලට පේනවා TUF Gaming K1 keyboard එකක් යොදාගත්තා. ඉතින් මේ ගැන කතා කරොත් එහෙම සාමාන්‍යයෙන් ගේමින් වලට කස්ටමයිස් කරලා ආපු keyboard එකක් තමයි මේක. මොකද මේ keys ගොඩක් strong keys අඩංගු වෙනවා. ඒ වගේම මෙතනදී wrist support එකක් වෙනම keyboard එකට තියෙනවා. ඉතින් ගොඩක් වෙලා games වල ඉන්නකොට ඔයාලට තමන්ගේ අර මෙතන අත්වල දැනෙන අපහසුතාවය මග හරව ගන්න වෙනම wrist guard එකක් තියෙනවා. ඉතින් ඒකත් වැදගත් කරලා සලකනවා. ඒ වගේම headset එකක් විදිහට Asus TUF Gaming H3 headset එක එයා use කරනවා. සාමාන්‍යයෙන් headset වල ගත්තොත් එහෙම අපි ගොඩක් තියෙන common ප්‍රශ්නයක් තමයි අර ear cup එක ටික කාලයකින් damage වීම. ඉතින් මෙතනදී සාමාන්‍යයෙන් හොඳ quality එක build quality එකක් බලා ගන්න පුළුවන් Asus brand එකේ එන headsets වල. ඉතින් ඒකත් ටිකක් දීර්ඝ කාලීනව games play කරන්න නැත්නම් streaming කරන්න ඉන්න අයට ගොඩක් හොඳ option එකක්. මේ වගේ ටිකක් ලොකු budget එකක් දීලා හොඳ build quality එක headset එකකට යන එක.
ඉතින් RGB වලට වඩා සවුන්ඩ් ගැන ඔයා හිතනවා නම් සාමාන්‍යයෙන් මේ වගේ මොඩල් එකක් තෝරගන්න එක ඔයාගේ බජට් එකට සහ පර්ෆෝමන්ස් එකට ඒ වගේම ඔයාගේ මල්ටිමීඩියා පර්පසස් වලට ගොඩක් හොඳයි. ඉතින් ඊට අමතරව සාමාන්‍යයෙන් අපි පුරුදුලා ඉන්න දෙයක් තමයි ඉස්සර නම් අපි PC එකක් ගන්නවා අනිවාර්යයෙන්ම මේ සබ්වූෆර් සිස්ටම් එක නැත්නම් normal speakers දෙක අනිවාර්යෙන් use කරනවා. ඉතින් අද වෙනකොට ඒ දේවල් තනිකරම අපෙන් බැහැරලා තියෙන්නේ 80%ක් විතර හැමෝම headset තමයි use කරන්නේ. නමුත් සාමාන්‍යයෙන් ෆ්‍රී වෙලාවක මූවි එකක් එහෙම බලාගෙන සින්දුවක් එහෙම අහගෙන ෆන් එකේ ඉන්න නම් අනිවාර්යයෙන්ම සබ්වූෆර් සිස්ටම් එකක් බිල්ඩ් එකකට තියෙන්න ඕනේ. ඉතින් ඒ නිසා Microlab brand එකේ M280BT 2.1 සබ්වූෆර් සිස්ටම් එකක් මෙතනදී එයා යූස් කරනවා. ඉතින් මේ ගැන මම වෙනම රිවිව් එකක් කරලා ඇති. මම ඒ ලින්ක් එකක් දාන්නම්. ඔයාලට අවශ්‍ය නම් වෙනම මල්ටිමීඩියා ස්පීකර්ස් තෝරගන්නේ කොහොමද කියන එක සහ බ්‍රෑන්ඩ් කිහිපයක්ම මම ඒකේ දාන්න ඇති. ඉතින් මේ විදිහට එයා තෝරගන්නවා මේ සබ්වූෆර් සිස්ටම් එක. ඉතින් මේක තමයි අපේ ගාල්ලි ඉසුරු මල්ලිගේ complete gaming සහ editing PC build එක. ඉතින් අපි බලමු මේක කොහොමද build වෙන්නේ කියන එක. Cruising in my lane fast, call it high speed. I've been working hard, yeah, I've been working nightly. If you think you'll win, ha, not fucking likely. I be taking shots, yeah, cold-blooded, icy. Watching numbers grow is what I call sightseeing. In the front row, run it up when they hype me. The following grows, they know how to ignite me. Call me CEO, I've been running shit right, see. And I ain't playing games, I create my own lane, making pleasure out of pain, turning losses into gains. I'm the boss, I'm making change. I've been rocking this exchange, popping off and risking things. Gonna make a fucking name. I just wanna be famous, but I don't want that cheap fame. No, I'm not that vain. I just wanna be greatness. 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 Ain't no motherfucker in this world can do it like me. Open up your eyes and insert a little rising. You don't have to love me, you don't have to like me. Got enough love in myself, in my psyche. You should have the same in your brain nightly. If you wanna taste, bitch, you can fucking try me. If you wanna hate, bitch, you know where to find me. And if you go and hate this, you can fucking bite me. Okay, I'm going off every chance I get. I don't really take a loss, well, I'll admit. That's why I'll make it to the top, yeah, I commit. And no, I'm never getting lost, I get after it. Investing in my own stock, cause it's faster than any crypto hits go, let me spend. Everything that you see is something I invent, and it's only 1%. I'm gonna take shots, if I miss all, forget it. I'll take a fat loss just to learn all that's in it. I'm taking snapshots, learning how to fall and get it. I'm getting back up, always stand tall, don't sweat it. I never back up, I don't miss a thing or regret it. I'm always learning, you could call me academic. I'm always working, never been apathetic. Bad energy is like a poison, need some antiseptic. Ain't no motherfucker in this world can do it like me. Open up your eyes and insert a little rising. You don't have to love me, you don't have to like me. Got enough love in myself, in my psyche. You should have the same in your brain nightly. If you wanna taste, bitch, you can fucking try me. If you wanna hate, bitch, you know where to find me. And if you go and hate this, you can fucking fight me. Ain't no motherfucker in this world can do it like me. Open up your eyes and insert a little rising. You don't have to love me, you don't have to like me. Got enough love in myself, in my psyche. You should have the same in your brain nightly. If you wanna taste, bitch, you can fucking try me. If you wanna hate, bitch, you know where to find me. And if you go and hate this, you can fucking bite me. Ain't no motherfucker in this world can do it like me. Open up your eyes and insert a little rising. You don't have to love me, you don't have to like me. Got enough love in myself. I've got an itch I can't scratch, I'm missing a piece that completes a whole part of me, an open wound scar to see. Everybody come here, gather round. Welcome to the freak show, the best in town. What the hell's wrong with me? I don't get along with anybody, honestly. I've been living in my own head constantly. Thoughts jumbled round, think I need a new lobotomy. Wait, all these thoughts are too negative. I don't wanna get lost in the sedative. Gotta show them what I got, I'm competitive. You know I'm about to go off, I won't let them win. I'll take a stab, I wanna chase a bag. I wanna weigh, I can change all the things I lack. I gotta face the facts, I got a taste in that. Got me obsessed with the rest, I got an itch to scratch. No way now, I'll get
venom in my brain. Running from the past, wanna escape my pain. I just wanna be a better person. I deserve this, I just wanna break these chains. Always asking for greatness, true to myself, I never fake it. Seen too many once that I so they get famous. And when I say the truth, most really can't take it. In spite of everything I've been through, I'ma make it. Fake friends, but on my downfall is toxic. Day one, started to outlaws for profit. Now all I do is write verses, no talking. All I do is put the work in, no option. This was everything I ever wanted. Created a legacy off of me, just being honest. And the fake ones hate, but it's all to no avail. They wanna see me lose, but you know I never fail. What the hell's wrong with me? I don't get along with anybody, honestly. I've been living in my own head constantly. Thoughts jumbled round, think I need a new lobotomy. Wait, all these thoughts are too negative. I don't wanna get lost in the sedative. Gotta show them what I got, I'm competitive. You know I'm about to go off, I won't let them win. I'll take a stab, I wanna chase a bag. I wanna weigh, I can change all the things I lack. I gotta face the facts, I got a taste in that. Got me obsessed with the rest, I got an itch to scratch. I'll give up everything. The venom in my brain. Running from the past, wanna escape my pain. I just wanna be a better person. I deserve this, I just wanna break these chains. Always asking for greatness, true to myself, I never fake it. Seen too many once that I so they get famous. And when I say the truth, most really can't take it. In spite of everything I've been through, I'ma make it. Fake friends, but on my downfall is toxic. Day one, started to outlaws for profit. Now all I do is write verses, no talking. All I do is put the work in, no option. This was everything I ever wanted. Created a legacy off of me, just being honest. And the fake ones hate, but it's all to no avail. They wanna see me lose, but you know I never fail. right guys, ඉතින් මේ තියෙන්නේ ගාල්ලේ ඉසුරු මල්ලේට අපි MSK ආයතනයෙන් බිල් කරපු i7 11700F gaming PC build එක. ඉතින් මෙයාව ඔයගොල්ලෝ දන්නවා ඇති අපේ live වලට එනවා නම් අපේ channel එක පටන් ගත්ත මුල් කාලේ ඉඳන්ම iMoney කියන YouTube account එකෙන් තමයි මෙයා එන්නේ. ඒ වගේම ඉසුරු දුලක්ෂණ තමයි ඉතින් මෙයාගේ නම. ඉතින් ගාල්ලේ ඉඳන් අද තමයි ඇවිල්ලා PC build එක කරගත්තේ. ඉතින් A level exam එක ඉවර වෙච්ච ගමන් තමයි PC එක build කරේ. ඉතින් මේ දවස්වල ගොඩක් අය exams ඉවර වෙන කාලේ හින්දා PC build කරනවා. ඉතින් ඔයාලටත් විශේෂ වට්ටම් එක්ක මේ දවස්වල ඇවිල්ලා PC build කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී සාමාන්‍යයෙන් fullම PC එකක් තමයි මෙතනදී build වෙන්නේ. ඒ කියන්නේ PC එක monitor එක අමතරව multimedia keyboard මේ හැමදේම. ඒ වගේම UPS දෙකකුත් මෙයා වෙනම buy කරා PC එකට. ඒ කියන්නේ monitor එකට එකයි PC එකට එකක් වශයෙන්. මොකද එතනදී මෙතන ලොකු VG එකක් අපි use කරන නිසා සහ 750 watt power supply එක use කරන නිසා සාමාන්‍ය 1.2 kV වගේ UPS එකට යන්න ඕනේ. නමුත් එතනදී එකක් වගේ ප්‍රමාණවත් වෙන්නේ නැහැ. මොකද මේ මොන්ට් එකත් ගොඩක් පවර් රික්වයර් කරන හින්දා ඒ නිසා වැඩම UPS දෙකකුත් buy කරා. ඉතින් මෙතනදී ඔයාලට පේන්නේ නැති සාමාන්‍යයෙන් ROG Strix වගේ build එකක් නැත්තම් මේ Helios K9 එකත් එක්ක මෙතන ගොඩක්ම 90ක් වගේ use කරේ Asus brand එක. ඉතින් ගොඩක් colourful වගේම performance අතිනුත් වැඩි PC build එකක්. එයා මේ budget එක ඇතුළත හොඳට build කරා. ඉතින් ඔයාලටත් මේ වගේ builds මේ දවස්වල කරගන්න පුළුවන්. ඉතින් web එකට යන්න mskcomputers.lk එතන ගිහිල්ලා ඔයාගේ quotation එක ඔයා build කරගෙන ඒක send කරන්න shop එකට. ඔයාලට ඒ විදිහට guideline එකක් මම දාලා ඇති කොහොමද MSK website එකෙන් භාණ්ඩ ලබා ගන්න කියන එක සම්බන්ධව. ඒ වගේම පොහොය සහ සවුන්ද දිනවලදී shop එක විවෘත වෙන්නේ නැහැ. ඒ දවස්වල WhatsApp message සහ call ගන්න එපා. මොකද එතනදී ඒ phone numbers line block කරලා තමයි තියෙන්නේ දවස් දෙකේදී. ඉතින් මේ වගේ build එකක් ඔයාලටත් build කරගන්න පුළුවන්. ඉතින් අපි තවත් මේ වගේ interesting video එකකින් හමු වෙමු.